ඔයා දන්නවද ශ්‍රී ලංකාවේ තියෙන ලස්සනම ස්ථානයක් තමා අම්බුලුවාව කියන්නේ. ශ්‍රී ලංකාවේ මධ්‍යම පළාතේ ගම්පොළ නගරයට ආසන්නව තියෙන ලස්සන පර්වත සහ සංස්කෘතික සංචාරක ස්ථානයක් තමා අම්බුලුවාව. ගම්පොළ නගරයෙන් කිලෝමීටර් 3ක් 4ක් වටා මුහුදු මට්ටමින් අඩි 3567ක් උසින් මේක පිහිටලා තියෙනවා. අම්බුලුවාවේ ප්‍රධාන ආකර්ෂණය තමයි අම්බුලුවාව කුළුණ. ඉහළට යන්න තියෙන වටකුරු පඩි ටිකත් සිහින් නිසා සීරුවෙන් යන්න වෙනවා. ඉහළින් නුවරඑළිය කඳු පරම්පරා වනාන්තර වගේ දර්ශන දැක ගන්න පුළුවන්. අම්බුලුවාව බහු ආගමික සංකීර්ණයක්. මෙහි තියෙනවා බුද්ධ විහාරයක්, හින්දු කෝවිලක්, මුස්ලිම් පල්ලියක්, ක්‍රිස්තියානි දේවස්ථානයක්. ඒකෙන් අපිට පෙන්වන්නේ ආගමික සමගිය කියන අදහස. අම්බුලුවාව වටා තියෙන වනාන්තර කඳු හුස්ම ගන්න පුළුවන් තත්ත්වය ඉතා සිසිල් කාලගුණයක් තියෙනවා. මෙහි සංචාරයට හොඳම කාලය උදේ හෝ සවස කාලයයි. වැසි නැති දවසක් නම් ඉතා හොඳයි.